කොනිචිවා ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ සකුරා ෆෙස්ටිවල් එකකට. ජපාන් භාෂාවෙන් ෆෙස්ටිවල් එකට කියන්නේ ඔමත්සුරියක් කියලා. ඉතින් සකුරා ඔමත්සුරියකට තමයි අද අපි ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ ශිසුෝකා කාසල් එක. හැම ටවුන් එකකම වගේ මේ වගේ ඔමත්සුරි තියෙනවා සකුරා පිපෙන කාලයට. ඉතින් නටන්න, සින්දු කියන්න, හොඳට ස්ට්‍රීට් ෆුඩ් කන්න මේ වගේ ගොඩාක් විනෝද වෙන දේවල් මේ ඇතුලේ තියෙනවා. එහෙනම් ඉතින් අද තියෙන්නේ හොඳටම විනෝද වෙන්න. අපි ඇතුළට ගිහින් බලමු. ඉනේ හරියට Pun, pakai kan? සකුරා මල් පිපෙන කාලෙට ජපාන් අයගේ ට්‍රැඩිෂන් එක වෙලා තියෙන්නේ මේ විදිහට සකුරා ගහක් යට ඉඳගෙන කන බොන එක. ඉතින් ස්ට්‍රීට් ෆුඩ් අරගෙන හොඳට කනවා බොනවා තමන්ගේ පවුලයත් එක්ක. ඒක තමයි ඉතින් මේ දවස්වල තියෙන හොඳම විනෝදය. මෙතන ඉන්නවා ජපාන් සාම්ප්‍රදායික විදිහට අඳගත්ත අය. ඉතින් එයාලත් එක්ක ගිහලා ෆොටෝ එකක් ගන්න පුළුවන්. සෝෂල් ඩිස්ටන්ස් තියාගෙන තමයි හැබැයි ෆොටෝ එකක් ගන්න ඕනේ. මේ වගේ දිග පොලිමක් තියෙනවා. ආයි අරිගතෝ. Pede que iන්න පොඩි නෑ. පොඩි ආසාව. මේ ඔමත්සුරිය රෑ 8 විතර වෙනකන් තියෙනවා. ඉතින් කොරෝනා හින්දා තමයි රෑ 8 විතර වෙනකන් තියෙන්නේ. නැත්නම් ඊට වැඩිය රෑ වෙනකන් තියෙනවා. ඉතින් අද රෑ 8 වෙනකම්ම අපි මේ ෆෙස්ටිවල් එක වටේටම ඇවිදිමු. මොනවාද? ඇපල් ගෙඩි? ඇපල් ගෙඩි මොනවද? දෙපණියන් සීනි වල මොනවද? සහට අදලා තියෙනවා.はい、ダブルで2枚をどうぞ。 Oh, putas. Simo kaitan. සල්ලි දුන්නද? සල්ලි අරිගතෝ. සල්ලි දුන්නද? මොකද? 800円です。 ආයි අරිගතෝ. ありがとうございます。 ඔන්න අපි ගත්තා ස්ට්‍රීට් ෆුඩ්. මේක ටොපි එකට දාලා තියෙනවා මේ වගේ චිකන් දාලා තියෙනවා සෝස් දාලා තියෙනවා. ඉතින් අපි බලමු රස කොයි මොන වගේද කියලා. ගිහිල්ලා බලමු. මාස්ක් එක අතට. මේක හරිම රසයි. චිකන් වලට මයොනයිස් චීස් දාලා ඒකට එළවලු දාලා තමයි හදලා තියෙන්නේ රොටි එකට. ඒක ඉතින් වෙන රසක්. යන්න ඇයි? මෙතන තියෙන අයිස්ක්‍රීම්. තියෙනවා? ඉතින් කොයි જાතියද? ඈ? කොයි જાතියද? මැංගෝ මේක. ඒකද? හොඳද? කාකි කොරි මැංගෝ. ඒ කියන්නේ
ක්‍රෂ් කරපු අයිස් වලට උඩින් මැංගෝ ෆ්ලේවර් එක දාලා. බලමු මේක කාලා. කන්නද බොන්නද? කන්නද බොන්නද? බොන්න තියෙන්නේ. ඔව් නෙමෙයි ඉස්සර ගන්න දීලා නේ. කන්න මේකක් තියෙන හැන්දක් තියෙන. මේ බා නමුතු විදිය හැන්දක්. පොඩ දැන් කන්න තියෙනවා කියන්නේ. රහ වැඩිද? නෑ අයිස් විතරයි. අයිස් විතර? එහෙම ලොකු රහක් නෑ. මැංගෝ රහ එනවා. හැබැයි ඉතින් නිකන් අර හිම කනවා වගේ තමයි. දාපු කෙසල් ගෙඩි චොක්ලට් දාලා අනිත් ඒවා එක එක ෆ්ලේවර් දාපු ස්ට්‍රෝබෙරි ඒ වගේ එක එක ෆ්ලේවර් දාපු කෙසල් ගෙඩි තමයි මේ තියෙන්නේ. කාලා බලමු. කාලා. බෙස්ට් දෙමින් කාලා. මොනවද? කට ඇද කෙසල් ගෙඩි එක්ක චොක්ලට් කනවා වගේ. විශේෂත්වයක් නැහැ. වෙනස් මොනවද තියෙනවා? අවුලක් නැහැ. මිචි මිචි. සකුර මල් ලස්සෙන් හීනෙට පුංචි පොදයකුත් යනවා. හැබැයි ඉතින් වැස්ස කියලා මිනිස්සු එනවා තාමත් මේ ෆෙස්ටිවල් එකට රෑ වෙනකම් තියෙන හින්දා අපිත් රෑ වෙනකම් ඉන්නවා. හැබැයි රෑ වෙනකොට ගොඩක් අය මිනිස්සු වැඩි වෙනකොට අපිට කතා කරන්න බෑ. කොහොම නමුත් එක්ස්පීරියන්ස් එක අපි ඔයාලට අරගෙන එන්නම්. අමතක කරන්න එපා අපේ YouTube channel එක subscribe කරන්න. HithumatheJAPAN අපේ Facebook එක, Instagram එක follow කරන්න, like කරන්න. එහෙනම් ඉතින් ලස්සන vlog එකක් අරගෙන ලබන සතියේ හම්බ වෙන්න. ගිහින් එන්නම්.娘よりちょっと気取った眼差し皆さんも燃えろ燃えろ眩しすぎるお前との出会い
急げる乾いた風に口づけを優しげにときめく街触れ合う素肌